එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල සැසිවාරයට සමගාමීව ඊයේ ආරම්භ කෙරුණු තිරසර සංවර්ධන ඉලක්ක පිළිබඳ 2023 සමුළුවට ජනාධිපතිවරයා එක්වෙමින් සමුළුව අමතනු ලැබුවා. එහිදී ජනාධිපතිවරයා අවධාරණය කළේ තිරසර සංවර්ධන ඉලක්ක සාක්ෂාත් කර ගැනීමේ ගෝලීය ප්‍රගතිය පිළිබඳව සෑහීමකට පත්විය නොහැකි බවයි. ඊට අදාළව පෙන්නුම් කරන්නේ 12% ප්‍රතිශතයක් පමණක් බවත් අනෙකුත් තීරණාත්මක ඉලක්කවලින් 30% තවමත් සපුරාගෙන නොමැති බවත් ජනාධිපතිවරයා අවධාරණය කළා. The current progress of the SDG is globally unsatisfactory. Only 12% of the targets are on track, while we have not made any progress in 30% of the other targets. එක්සත් ජාතීන්ගේ සමාජික රටවල් විසින් 2015 දී සම්මත කරගන්නා ලද තිරසර සංවර්ධන ඉලක්ක 17ක් ඇතුළත් තිරසර සංවර්ධනයේ සඳහා වූ න්‍යායපත්‍රයේ පසුබිම පිළිබඳවද මෙහිදී අවධානයට යොමු කළ ජනාධිපතිවරයා එම වසරේ COP21 හි රටවල් 196 විසින් සම්මත කරගන්නා ලද පැරිස් ගිවිසුම තවත් සුවිශේෂී ගෝලීය මුලපිරීමක් බවද සඳහන් කර සිටියා. එසේම 2020 වසරේදී මුහුණ දීමට සිදු වූ ගෝලීය වසංගත අපේක්ෂිත ඉලක්ක කරා ළඟාවීම තවදුරටත් පසුබෑමකට ලක් කළ බවත් ඒ නිසා සීමිත පැවති සම්පත් තවදුරටත් සීමිත වූ බවත් ජනාධිපතිවරයා පෙන්වා දුන්නා. දැන් මතු ඇති ප්‍රශ්නය වන්නේ වත්මන් තත්ත්වය තුළ තිරසර සංවර්ධන ඉලක්ක ළඟා කරගත හැකිද යන්න පිළිබඳව බවයි ජනාධිපතිවරයා ලෝකනායකින් හමුවේ ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාවේ දේශගුණික සෞභාග්‍ය සැලැස්ම 2030ට පෙර ක්‍රියාත්මක කිරීම සඳහා ඇමරිකානු ඩොලර් බිලියන 26.5ක සැලකිය යුතු ආයෝජනයක් අවශ්‍ය බවත් එය සපුරා ගැනීමද විශාල අභියෝගයක් බවත් ජනාධිපතිවරයා ප්‍රකාශ කළා. මෙතරෙක්ස ජාතීන්ගේ මහා මණ්ඩල සැසිවාරයට සමගාමීව ඊයේ පැවති දේශගුණික අභිලාෂ පිළිබඳ සමුළුවටද ජනාධිපතිවරයා එක්වෙමින් සමුළුව අමතනු ලැබුවා. ශ්‍රී ලංකා සපෝස්ට් සෙක්‍රටරි ජෙනරල්ස් ඇක්සලරේටඩ් එජෙන්ඩා. එක්සත් ජාතීන්ගේ මහලේකම්වරයා විසින් ඉදිරිපත් කර ඇති කඩිනම් දේශගුණික න්‍යායපත්‍රය ක්‍රියාත්මක කිරීම සඳහා ශ්‍රී ලංකාව කැප වී සිටින බවයි ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කළේ. දේශගුණික ගැටලු හේතුවෙන් 2050 වන විට ශ්‍රී ලංකාවේ දළදේශීය නිෂ්පාදිතයෙන් 1.5% අහිමි වන බවට විශේෂඥයින් අනාවැකි පළ කර ඇති බවත් එබැවින් ශ්‍රී ලංකාවේ දේශගුණික අනුවර්තන සැලැස්ම සඳහා ප්‍රවේශයන් ද්විත්වයක් අනුගමනය කර ඇති බවත් ජනාධිපතිවරයා පවසනවා. මෙතන ජනාධිපති රනිල් වික්‍රමසිංහ සහ පොදුරාජ්‍ය මණ්ඩලීය මහලේකම් පැට්‍රේෂියා ස්කොට්ලන්ඩ් අතර හමුවක් එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල සැසිවාරයට සමගාමීව ඊයේ නිව්යෝක් නුවරදී පැවැත්තුණා. ශ්‍රී ලංකාව සහ පොදුරාජ්‍ය මණ්ඩල මහලේකම් කාර්යාලය අතර පවතින සහයෝගිතාවයේ මෙන්ම පසුගිය වසරේ රුවන්ඩාවේ පැවති පොදුරාජ්‍ය මණ්ඩලීය රාජ්‍යනායක සමුළුවේදී ගනු ලැබූ තීරණ ක්‍රියාත්මක කිරීම පිළිබඳවද මෙහිදී සාකච්ඡාවට ලක් වුණා. ඩයස්පෝරා ප්‍රජාව සමග මල්බෝරා හවුස් සංවාදයේ ප්‍රගතිය පිළිබඳවද මහලේකම්වරිය මෙහිදී ජනාධිපතිවරයා දැනුවත් කර තිබෙනවා. Most greedy space. Okay. So I saw you everywhere. මේ අතර ජනාධිපතිවරයා සහ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කළමනාකාර අධ්‍යක්ෂිකා ක්‍රිස්ටලිනා ජෝජුවා අතර හමුවක්ද එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩල සැසිවාරයට සමගාමීව ඊයේ දින සිදු වුණා. ශ්‍රී ලංකාවේ මූල්‍ය ශේෂ්ත්‍රයේ සිදු කෙරෙන ප්‍රතිසංස්කරණ සහ ණය ප්‍රසස්ත කරන වැඩසටහනේ ප්‍රගතිය පිළිබඳවද ජනාධිපතිවරයා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කළමනාකාර අධ්‍යක්ෂකවරිය සමග සාකච්ඡා කළා. ශ්‍රී ලංකාවේ උද්දමනය පහත අගයකට ගෙනීමට මෙන්ම ව්‍යාපාර සඳහා සුදුසු පසුබිමක් රට තුළ නිර්මාණය කිරීම හා සංචාරක ශේෂ්ත්‍රයේ ලබාගෙන ඇති ප්‍රගතිය පිළිබඳවද ක්‍රිස්ටලිනා ජෝජුවා මෙහිදී සිය සතුට පළ කළා. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.